අදත් ඔය එකතුලා ඉන්නේ SLT Contest YouTube channel එකත් එක්ක. මම මීට කලින් අන්තර්ජාලයෙන් සල්ලි වෙන හැටි ගැන වීඩියෝස් කිහිපයක්ම කරලා තියෙනවා. ඔයාලට පුළුවන් පහළ තියෙන අපේ YouTube channel එකට ගිහලා ඒ වීඩියෝස් වලින් බලලා ඉන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ AliExpress app එක කරලා සල්ලි වෙන හැටි. ඔයාලට ගන්න තියෙන මෙච්චරයි. channel එක subscribe කරලා මගේ steps follow කරන්න. හරියාලුවනේ මුලින්ම ඔයා මේ app එක download කරගන්න ඕනේ. ඔයාට පුළුවන් මේ වීඩියෝ එක පහළ description එකේ තියෙන link එක use කරලා මේ app එක download කරගන්න. ඔයා මගේ description එකේ තියෙන link එක use කරොත් ඔයාට රුපියල් 4500ක AliExpress coupon එකක් හම්බ වෙනවා. ඉතින් මේ විදිහට මම app එක download කරලා install කරලා open කරගන්නවා. ඉතින් මෙතන home එකෙන් ඔයා accounts වලට යන්න ඕනේ. ඔයාලට මෙතන settings කියලා එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතන settings වල shift to Sri Lanka currency LKR ඒ වගේම language එක ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන්න ඕන wallet වලට. wallet වලට ගිහලා ඔයාලට පුළුවන් ඔයා credit card debit card මේකට ලේසියෙන්ම add කරන්න. ඊට පස්සේ redeem invite code කියන එකට යන්න. ඔයාලට මම කලින් කියපු විදිහට ඔයා මගේ link එකෙන් නම් මේ app එක download කරේ. ඔයාලට පුළුවන් එතන තියෙන code එක copy කරලා මෙතනට paste කරලා redeem now කරන්න. එතකොට ඔයාලට රුපියල් 4500ක AliExpress coupon එකක් හම්බ වෙනවා. ඊට පස්සේ invite friends to get කියන තැනට යන්න. මෙතනදි සරලවම වෙන්නේ ඔයා invite කරලා යාළුවෙන් මේ app එක දාගත්තොත් ඔයාට $5ක් හම්බෙන එක. ඉතින් ඔයාට මෙතන කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙයි. ඒ කෝඩ් එක copy කරලා ඔයාට පුළුවන් ඕනම තැනක share කරන්න. මේ විදිහට ඔයා කෝඩ් එක copy කරලා ඔයාගේ යාළුවට ඇව්වොත් ඒ යාළුවා ඒ කෝඩ් එක use කරලා ඔයාගේ app එක download කරලා එයා මොකක්ම හරි දෙයක් මිලදී ගත්තොත් ඔයාට ලේසියෙන්ම මෙතන $5ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම උදාහරණයක් ඔයාලට පෙන්නන්නම්. මෙතන share කියන බටන් එක ගිහම අපේ සියලුම social media පෙන්නනවා. ඉතින් මෙතනින් මම Facebook select කරගන්නවා. ඔයාලට මෙන්න මේ විදිහට link එක බලා ගන්න පුළුවන් වෙයි. දැන් මම මේක Facebook එකේ share කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මෙතන මේ link එක පිළිබඳ description එකේ ඔයාට යාළුවන්ට බලන්න ආස වෙන විදිහට ඔයා කැමති දේක් type කරන්න. උදාහරණයක් විදිහට මම මෙතන මේ විදිහට type කරනවා. උදාහරණයක් විදිහට මේකේ ලැබෙන රුපියල් 4500 කූපන් එකක් නිසා මම සරලවම AliExpress app එකේ රුපියල් 4000ක් කූපන් එකක් කියලා මෙතන ටයිප් කරලා ෂෙයා කරගන්නවා. ඔයාලට පේනවාද app එක හරහා මේක ලේසියෙන්ම ෂෙයා වුණා. ඉතින් මේ විදිහට ඔයා දවසට 4 දිනකට ඇව්වොත් ඔයාට $20ක් හම්බ වෙනවා. ඔයාට මේ link use කරලා අවම වශයෙන් මාසේ රුපියල් 60000ක ආදායමක් උපය ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මෙච්චරයි කතා කරන්නේ. අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ ideas පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අපි ඉස්සරහට අන්තර්ජාලයට සාර්ථක පුද්ගලයන් මෙතනට ගිහලා ඉන්ටර්විව් පව කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න.